ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයාලව BSK chef channel එකට. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ හරිම ක්‍රමයට පස්තා එකක් බොයිල් කරගන්න විදිය. මම වතුරයක් තියාගත්ත මුලින්ම රත් වෙන්න. ඊට පස්සේ ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගන්නවා. වතුරකට ඔලිව් ඔයිල් එකතු කරගන්නේ මොකද පැස්තා එක බොයිල් කරගන්න ඕනේ අපිට ඇලෙන්නේ නැති වෙන්න. නැත්තම් පැස්තා එක ටිකක් ඇලෙන්න බලනවා. ඊට පස්සේ සෝල්ට් ටිකක් එකතු කරගන්නවා. දැන් වතුර එක බොයිල් වෙනකොට තමයි පැස්තා එකතු කරගන්න ඕනේ. මම පාවිච්චි කරන්නේ මේ බ්‍රෑන්ඩ් එක. ඔයාලට පුළුවන් කැමති පස්තා වර්ගයක් මේ විදිහට බොයිල් කරගන්න. අපි බොයිල් ලෝට් එකට පස්තා එක දැම්මට පස්සේ බොයිල් කරගන්න ඕනේ විනාඩි 10ක්. සාමාන්‍යයෙන් විනාඩි 10ක් යනකොට පස්තා එක බොයිල් වෙලා තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද පස්තා එක බොයිල් වුණාට පස්සේ අපිට හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමය. මම හිතන්නේ ගොඩක් අය දන්නවා පස්තා එක කොහොමද බොයිල් කරගන්නේ කියලා. මම හිතුවා මම පස්තා එක බොයිල් කරන විදිහත් ඔයාලට පෙන්නන්න. ඔයාලට දෙයක් එකතු කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මම වීඩියෝ එකක් කරන්න හිතුවා නොදන්න අයටත් දැනගන්න කොහොමද හරි විදිහට රස වෙනස් වෙන්නේ නැතුව කැඩෙන්නේ නැතුව පස්තා එකක් හරි විදිහට බොයිල් කරගන්න විදිහ. දැන් අපි පස්තා එක බොයිල් කරගෙන ඉවරයි. දැන් විනාඩි 10ක් ගිහිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා පස්තා එක බොයිල් වුණාට පස්සේ මේ විදිහට තමයි පේන්නේ අපිට. පෙනේ පස්තා එක දෙකට මැද්දෙන් කැපුවට පස්සේ ඔයාලට පේනවා මැද සම්පූර්ණ එකම පාටට තියෙනවා. පස්තා එක බොයිල් මදි නම් ඇතුලෙන් සුදු පාටට රවුමක් වගේ පේනවා ඔයාලට නූලක් වගේ. ඒ කියන්නේ පස්තා එක තැම්බෙලා මදි. හැබැයි මතක තියාගන්න අපි පස්තා එක සම්පූර්ණම තම්බන්නේ නැහැ. මොකද අපි පස්තයක් සාමාන්‍යයෙන් හදලා ගන්නේ සෝස් එකක් එක්ක. එතකොට ඒ සෝස් එකකිනුත් තව ටිකක් පස්තා එක බොයිල් වෙන නිසා අපි ගොඩක් පස්තා එක බොයිල් කරගන්නේ නැහැ. මම ආයෙත් ඔයාලට පෙන්නන්න. ඔයාලට හොඳට පේනවා පස්තා එක ඇතුළත් එළියත් එකම පාටට තියෙනවා. සාමාන්‍ය විනාඩි 10ක් පමණ තමයි යන්නේ පස්තා එකක් බොයිල් වෙන්න. ඊට පස්සේ මම ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගන්නවා ආයෙත් පස්තා එක ඇලෙන්නේ නැති වෙන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. subscribe කරන්න අමතක කරන්න එපා. ඔලිව් ඔයිල් තව ටිකක් මම එකතු කරගන්නවා. ඔයාලට කෝන් ඔයිල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔලිව් ඔයිල්ම වෙන්න ඕනේ නැහැ. මගේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරලා තියන්න. තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න.